හොඳයි අපි බලමු 11 වෙනි ප්‍රශ්නේ. පරිගණකයක පරිශීලකයෙකු තමන්ගේ තනි සකසන සිංගල් ප්‍රොසෙස් කම්පියුටර් එකක පැතුරුම්පත් යෙදුමක් ස්ප්‍රෙඩ්ෂීට් එකක් නව පැතුරුම්පතක් නිර්මාණය කරයි. පැතුරුම්පත සඳහා අවශ්‍ය ඇතැම් තොරතුරු ලබා ගැනීම සඳහා තමන්ගේ දත්ත සමුදාය පද්ධතිය භාවිත කර විශාල දත්ත සමුදායක් විවෘත කරයි. පැතුරුම්පත සම්පූර්ණ කිරීමෙන් පසු ඔහු සුරකී. හරි. ස්ප්‍රෙඩ්ෂීට් එකක් ඕපන් කරනවලු Excel වගේ. ඒකල්ලා ඒකට ඩේටා ගණ්ඩ ඩේටාබේස් එකක් ඕපන් කරනවා. ලොකු ඩේටාබේස් එකක්ලු. ඒකල්ලා ඒකෙන් ඩේටා ටික කොපි කරලා Excel sheet එකට දාලා Excel sheet එක සේව් කරලා ක්ලෝස් කරනවලු. හරි. ඉහත පරිශීලක විසින් මෙහෙම පද්ධතියෙහි පහත දී ඇති කවර අංග භාවිත කර තිබේද? සන්දර්භ සූචිය context switching. ඔයගොල්ලෝ දන්නවා සිංගල් ප්‍රොසෙස් කම්පියුටර් එකක එකපාරකට වැඩ කරන්න පුළුවන් එක ප්‍රොසෙස් එකකට විතරයි. එතකොට මෙයා Excel sheet එකේ spreadsheet එකේ වැඩ කර කර ඉඳලා database එකේ වැඩ කරන්න යනකොට Excel sheet එක ඒ state එක හැම පිටිම save කරලා පැත්තකට දාන්න ඕනේ. context එක switch කරන්න ඕනේ. ඒක නිසා අපිට context switching මෙතන භාවිත වෙලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ file management. file management භාවිත වෙලා තියෙනවා. මොකද මෙයා file එක save කරනවා, save කරලා ඒක close කරනවා. ක්ලෝස් කරනවා කියලා නෑ. නමුත් මේක සේව් කරනකොට එයාට ෆයිල් මැනේජ්මන්ට් මොන ඩිරෙක්ටරි එකේ මොන පාත් එකේද සේව් කරන්න කියලා ගන්න වෙනවා. එතකොට ෆයිල් මැනේජ්මන්ට් එයා භාවිත කරලා තියෙනවා ඔපරේටින් සිස්ටම් එකේ. virtual memory පාවිච්චි කරලා තියෙනවා. මොකද මෙතන කියලා තියෙනවා විශාල දත්ත සමුදායක් විවෘත කරනවා කියලා. විශාල දත්ත සමුදායක් විවෘත කරපුවාම RAM එකේ විශාල ඉඩ ප්‍රමාණයක් database එකට යනවා. එතකොට virtual memory එකට spreadsheet එක දාන්න වෙනවා ටෙම්පරරිලි context switch කරලා. මොකද ආපහු ස්ප්‍රෙඩ්ෂීට් එකට වැඩ කරන්න ආපුවම ආපහු ඒක මෙමරි එකට ලෝඩ් කරනවා. එතකොට ABC කියන තුනම එන්න ඕනේ මම දකින විදිහට. වෙන කෙනෙක් තර්ක කරන්න පුළුවන් ඒක මෙහෙම වෙන්න පුළුවන් කියලා ප්‍රශ්නයක් නැහැ. මේක මාකින් ස්කීම් එන්න කලින් අපි කරන normal discussion එකක්. ඒක නිසා මම කියන්නේ 11 වෙනි එකට උත්තරේ ABC සියල්ලම 5. 12 ජාලගත දුරඩාංග උපක්‍රම hardware devices සංවේදක connectivity ඔක්කොම එකතු කරලා IoT ලෙස හැඳින්වෙන සුහුරු පරිසරයක් smart environment ගොඩනගා ඇත. right. එතකොට IoT environment එකක් හදලා තියනවලු. ඒකේ සාර්ව ද්‍රව්‍ය අන්තර්ජාලය පිළිබඳ පහසු සඳහා මගන්ති සලකන්න. මම මේක කලිනුත් කිව්වා මේ සිංහල වචන පේපර් එකේ තියෙනවා හරි පැටලිලි සහතයි. මොකද මේ පේපර් එක මම හිතන්නේ ඉංග්‍රීසි වලින් හදන්නේ පේපර් එක හදන කට්ටිය ඊට පස්සේ කවුරු හරි මේක සිංහලට ට්‍රාන්ස්ලේට් කරනවා. හරි. ඒතර ඒ ට්‍රාන්ස්ලේට් කරන මනුස්සයා සිංහල දන්නෙත් නැහැ ඉංග්‍රීසි දන්නෙත් නැහැ. ඒ මනුස්සයා ගොළුවේ තියෙන ගොම. හරි. ඒක මම බය නැතුව කියනවා. මොකද මේ සමහර සිංහල වචන දාලා තියෙන වචන ඉංග්‍රීසියට කිසිම සම්බන්ධතාවයක් නැහැ සහ ඒක මට පේන විදිහට සිංහල භාෂාවට කරන අගතියක්. හරි. මට ළමයින්ට කියන්න තියෙන්නේ ඔගොල්ලෝ ICT කරනවා නම් සිංහලෙන් කරන්න එපා ඉංග්‍රීසි මීඩියම් කරන්න. you can thank me later. හරි. ඔගොල්ලෝ පස්සෙක් දවසක මට ස්තුති කරයි ඔගොල්ලෝ ඉංග්‍රීසි මීඩියම් වලින් ඒක කරොත්. හරි. සිංහලෙන් IT කරා කියලා කවදාවත් ගොඩේම නැහැ. අපි එක පැත්තකින් තියමු. බලමු මේක මොකක්ද අහන්නේ කියලා. කවර වගන්තියක් සත්‍ය වේද? සෑම IoT උපක්‍රමයක්ම හෝ අයිතමයක්ම UTP රැහැන් මගින් සම්බන්ධ කළ යුතුය නෑ. UTP රැහැන් අවශ්‍ය නැහැ. wireless devices ඕන තරම් connect කරන IoT වල. මේ ප්‍රශ්නේ කරන්න කලින් ගොඩක් දෙනෙක් දැන් දන්නේ නැහැ මොකද්ද IoT කියන්නේ, IoT definition එක මොකද්ද, මේකෙන් වෙන්නේ මොකද්ද කියලා. ඕගොල්ලන්ට පුළුවන් නම් මම ඕගොල්ලන්ට පොඩ්ඩක් පෙන්නන්න YouTube වීඩියෝ එකක්. මෙන්න මේ වීඩියෝ එක බලන්න. මේක ඇවිල්ලා IBM Think Academy කියන channel එක. ඒකේ තියෙනවා how it works Internet of Things. හරි. මේ වීඩියෝ එක බලන්න. මේකේ explain කරනවා කොහොමද IoT වැඩ කරන්නේ කියන කාරණේ පිළිබඳව. එතකොට ඔයගොල්ලන්ට හොඳ අත්දැකීමක් එයි, අවබෝධයක් එයි මොකද්ද මේ IoT කියන්නේ කියලා. ඒක බලන්න ඕන මේ ප්‍රශ්නේ ආපහු බැලුවත් කමන්නේ. එතකොට අපි කිව්වා පළවෙනි එක වැරදි. UTP රැහැන් වලින් unshielded twisted pair වලින් කනෙක්ට් කරන්න අවශ්‍ය නැහැ. wireless devices ඕන තරම් තියෙනවා. 2. IoT පිහිටුවීමක ඇති කිසියම් හෝ අයිතමයක් මෙහෙයුමක් අක්‍රීය වූ විට ෆේල් වුණොත් IoT application එක පිහිටුවීම වසා දෙමුණු ඇත. ඒක සම්පූර්ණයෙන් සත්‍ය නැහැ. සමහර විට සෙන්සර් එකක් වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒක IoT සිස්ටම් එකම ඩවුන් වෙන්න තරම් ලොකු ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ. IoT පරිසරයක් දුරස්ථව අධීක්ෂණය කිරීම සහ පාලනය කිරීම සිදු කළ නොහැක. ඒක සම්පූර්ණ වැරදි. IoT සිස්ටම් ඉම්ප්ලිමන්ට් කරන බොහෝ වෙලාවට ප්‍රධාන අරමුණ වෙන්නේ ඒක රිමෝට් මොනිටරින් කරන්න.
4 IoT පිහිටවීමක නවීන සුහුරු දුරකථන සම්බන්ධ කළ නොහැකි ස්මාර්ට්ෆෝන්ස් කනෙක්ට් කරන්න පුළුවන්. ගොඩක් 99%ක්ම IoT devices වලට ස්මාර්ට්ෆෝන් කනෙක්ෂන් තියෙනවා. ඒ කියන්නේ ස්මාර්ට්ෆෝන් කනෙක්ට් වෙන්න පුළුවන් IoT environment එකට. 5. IoT පිහිටවීමක ක්‍රියාත්මකতা සඳහා අන්තර්ජාලය සම්බන්ධතාවයක් අත්‍යවශ්‍ය නොවේ. ඔව් ඒක සත්‍යයි. මොකද IoT devices වලට වැඩ කරන්න සම්පූර්ණ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අත්‍යවශ්‍යම තියෙන්න ඕනි කියලා නියමයක් නැහැ. හරි? සමහර සිස්ටම් තියෙන ඉන්ඩිපෙන්ඩන්ට්ලි වැඩ කරනවා. අපිට අවශ්‍ය නම් ඒකේ data ගන්න මොකක් හරි USB device එකක් plug කරලා අපිට data ටික ගන්න පුළුවන්. හරි? ගොඩක් ඒවාට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා. මොකද ඒක convenient data transfer කරගන්න. නමුත් ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. එතකොට අපිට හරි උත්තරේ හැටියට ගන්න වෙන්නේ 5. 13. පහත කුමකින් කාර්යබද්ධ නොවන non functional අවශ්‍යතා දැක්වේද? දැන් මොකේ අවශ්‍යතාවයක්ද? දැන් මේකේ පද්ධතිය මොකක්ද කියලා අපිට දීලා නැහැ. හරි? නිකම්ම කියන්නේ non functional එකක් කියන්නේ මොකක්ද කියන එක තමයි. හරි අපි බලමු මොකක්ද කියලා. රූපයක් තමන්ගේ පැතිකඩ ඡායාරූපය ලෙස පැතිකඩ ඡායාරූපය ප්‍රොෆයිල් පික්චර් ලෙස පද්ධතියට උඩුගත කිරීමට පරිශීලකයෙකුට අවස්ථාව තිබිය යුතුය. ෆොටෝ එකක් මං හිතන්නේ මේක ස්මාර්ට්ෆෝන් එකක non functional requirement එකක් ගැන මෙයා අහලා තියෙන්නේ. හරි මං කලින් කිව්වා වගේම මේක translate කරපු මනුස්සයා ඔළුවේ තිබ්බ ඔක්කොම වචනෙට හරවලා නැහැ. භාගයක් ඔළුවේ භාගයක් කොලේ. ඒකයි වෙලා තියෙන්නේ මෙතන. ඉතින් අපි හිතා ගන්න ඕනේ විභාගයට ලියන ළමයා හිතා ගන්න ඕනේ translate කරපු මනුස්සයාගේ ඔළුවේ මොනවද තිබ්බේ කියලා. right. රූපයක් තමන්ගේ පැතිකඩ ඡායාරූපය ලෙස පද්ධතියට උදුගත කිරීමට පරිශීලකයෙකුට අවස්ථාව තිබිය යුතුය. මම හිතන්නේ මේක ස්මාර්ට්ෆෝන් එකක ඒක ඉතින් අත්‍යවශ්‍ය ෆන්ක්ෂන් එකක් නෙවෙයි. කාර්යබද්ධ නොවන අවශ්‍යතාවයක් දැක්වේද? යා. non functional requirement එකක්. හරි? ඒක අපිට ගන්න පුළුවන් non functional requirement එකක් හැටියට. B. පිටවීම පරීක්ෂාවේදී check out කරනකොට අදාළ බදු අනුපාතය ඇතුළත් ඉන්වොයිස් එකක් ගණනය කළ යුතුය. සාමාන්‍යයෙන් මම හිතන්නේ මේක point of sale POS system එකක requirement එකක් දීලා තියෙන්නේ. මේකට අනුව නම් අපිට කියන්න පුළුවන් මේක ඇවිල්ලා functional requirement එකක්. ඒක නිසා මේක non functional හැටියට ගන්න බෑ. C. පද්ධතියෙහි සේවා පැවැත්ම 99.9% availability තියෙන්න ඕනේ කියලා තියෙනවා. මම හිතන්නේ මේකකින් කියලා තියෙන්නේ web hosting ගැන. හරි? එහෙම වුණොත් 99.9% uptime තියෙන්න ඕනේ සාමාන්‍යයෙන්. හරි? ඕනේ වෙබ් සර්විස් එකක අපිට අවශ්‍ය 100%. එහෙම බැලුවොත් non functional requirement එකක් හැටියට අපිට ගන්න පුළුවන් A මම දකින විදිහට. හරි? මොකද ඡායාරූපයක් හිතන්න ගත්තාම මේක ප්‍රොෆයිල් පික්චර් එකක් හැටියට හැමතිස්සෙම අප්ලෝඩ් කරන්න අවශ්‍යතාවයක් නැහැ. හිතන්න DSLR කැමරාවකින් ෆොටෝ එකක් ගත්තා. එතකොට ඒකේ ෆන්ක්ෂනැලිටි එක ඇවිල්ලා මේ ෆන්ක්ෂන් එකක් නෙවෙයි. ඒක ඒ වෙලාවෙම ප්‍රොෆයිල් පික්චර් එකට අප්ලෝඩ් කරන්න ඕනේ කියන එක. හරි? ඒතර ඒ වගේ එකක් අපිට ගන්න පුළුවන්. නමුත් C වගේ එකක් ගත්තොත් අපිට ඒක ඇත්තටම ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් එකක් හැටියට ගන්න වෙනවා. උදාහරණයකට අපි වෙබ් හොස්ටිං ගැන කතා කරොත් මේක ඇත්තටම ලොකු රික්වයර්මන්ට් එකක්. හරි? ඒක නිසා මම මෙතන උත්තරේ හැටියට ගන්නේ A පමණි. 1. හරි? වෙනස් උත්තරයක් වෙන්න පුළුවන් මාකින් ස්කීම් එකේ තියෙන්නේ. අපි දන්නේ නැහැ. මේ ප්‍රශ්නේ අසම්පූර්ණ ප්‍රශ්නයක්. හරියට ට්‍රාන්ස්ලේට් කරගෙන නැහැ. ප්‍රශ්නේ කෑල්ලයි තියෙන්නේ. ඉතින් ඉතුරු ටික අපි හිතා ගන්න ඕනේ. ඉතින් මේවා ඇත්තටම මම ගිය සැරේ ඩිස්කෂන් එක කරනකොටත් කිව්වා පේපර් හදන මිනිස්සු ඉතින් මොනවා ගහලාද මේවා හදන්නේ කියලා එන ප්‍රශ්නයක් එනවා අපිට මේවට උත්තර කරන්න ගියා. හරි? 14. රූපයේ දක්වන ක්‍රියායන සංක්‍රාති සටහන සලකන්න පෙන්වා ඇති සංක්‍රාති සටහන දක්වන්නේ පහත පරිදි නම් ABC යන ලේඛන වලින් දක්වා ඇති අවස්ථා මොනවාද? 1 කියන්නේ මේ ඊතලයේ කියනවා ආදාන ප්‍රතිදාන ඉන්පුට් අවුට්පුට් එකක් ඉන්ටරප්ට් වෙනවා කියලා. IO ඉන්ටරප්ට් එකක් එන්නේ සාමාන්‍යයෙන් running state එකේ ඉඳන් block state එකට. එතකොට අපිට A කියලා ගන්න පුළුවන් running state එක, B කියන්නේ blocked state එක. 2 scheduled වෙනත් ක්‍රියාවක් තෝරාගනි, scheduler මෙම ක්‍රියාවලිය තෝරාගනි, ආදාන ප්‍රතිදානයේ අවසන් වේ. 4. ඒතර 4 වෙනි එකෙන් කරන්නේ input output IO interrupted එක අවසන් වුණාම ඒක ආපහු ready state එකට යනවා. ඒ අනුව මම හිතනවා C කියන්නේ ready state එක කියලා. එතකොට අපිට A හැටියට ගන්න පුළුවන් running දාවන අවස්ථාව, B හැටියට ගන්න පුළුවන් blocked අවස්ථාව, ඒ කියන්නේ අවහිර කරනු ලැබුව අවස්ථාව, C කියන්නේ
රෙඩි ස්ටේට් එක. එහෙම ගත්තාම හරි උත්තරය ඇවිල්ලා 4 වෙනි එක. 15 සිට 17 දක්වා පිළිසැවීමට පහත ඩේටාබේස් එකේ යොදා ගන්න කියලා තියෙනවා. right. student sport කියලා වගුවක් තියෙනවා. student id කියලා තියෙනවා. event id කියලා තියෙනවා. event name කියලා තියෙනවා. okay. ඉහත වගුව පවතින්නේ කුමන ප්‍රමුඛ කරන ආකාරයටද? ඔව්. අපි බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා ඇති එක unique atomic විදිහට තියෙන්නේ. ඒක නිසා මේක අපිට කියන්න පුළුවන් පළමු ප්‍රමුඛ කරන අවස්ථාවේ තියෙනවා කියලා 1NF. හරි. මේක තියෙන්නේ 1NF. මේක තේරුම් නැත්නම් normalization වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි මේ මොකක්ද මොන අවස්ථාවේද තියෙන්නේ කියලා. 16. ඉහත වගුව පිළිබඳ පහත් දක්වන ප්‍රකාශ සලකන්න ඉහත කුමන වගන්තිය සත්‍ය වේද? ඒට සංයුක්ත ප්‍රාථමික යතුරක් පවතී. ඔව්. ඔයගොල්ලන්ට පේනවා student id කියන එක repeat වෙලා තියෙනවා. ඒක නිසා ඒක primary key එක හැටියට ගන්න බෑ. අනිවාර්යෙන් student id event id දෙක combine කරලා combined primary key එකක් ගන්න වෙනවා. ඒක නිසා A කියන එක හරි. B event name උපැලකේ student sport වගේ ප්‍රාථමික යතුර මත පූර්ණ පරායත්ත වේ. full dependent වෙන්නේ නැහැ. හරි. event name උපැලකේ පොඩ්ඩක් ඉන්න බලන්න එක. ඒක අපිට ඇත්තටම සත්‍යයි කියලා ගන්න බෑ. මොකද උපැලකී සම්පූර්ණයෙන් ප්‍රාථමික යතුර මත ඩිපෙන්ඩන්ට් වෙන්නේ 2NF වලදී. ඔයගොල්ලන්ට මතක ඇති 2NF වල රික්වයර්මන්ට් එක තමයි ඔක්කොම variables primary key එක මත full dependent වෙන්න ඕනේ කියන එක. හරි. එතකොට මම හිතනවා B කියන එක සත්‍ය නැහැ කියලා. අපි බලමු C කියන එක event id යනු නිරූපය අතුරකින් නැහැ. ඒක candidate key එකක් නෙවෙයි. එහෙම බැලුවොත් අපිට හරි උත්තරේ හැටියට ගන්න වෙන්නේ A කියන එක. ඒ කියන්නේ පළවෙනි එක. හරි. මම මේක වැරදි කියලා ගත්තේ student event name කියන එක full dependent වෙන්න බෑ. මොකද අපි මෙතන first normal form එකේ තියනවා කියලා ගත්තේ. හරි. ඒක නිසා 17 ස්ටඩන්ට් ස්පෝට් වකට ඒ ජනය නව ශේත්‍රයක් එකතු කළ යුතු වන අතර නව ශේත්‍රයගේ 10ට වඩා වැඩි වී යුතුය. රයිට්. මේකේ ඇත්තරම හරි වචන තමයි ඕල්ට ටේබල්. හරි. ටේබල් එක ඕල්ට කරන්නේ අප්ඩේට් නෙවෙයි. ඕල්ට ටේබල් ස්ටඩන්ට් ස්පෝට් ඇඩ් චෙක් age more than 10. ඔව්. එහෙනම් අපිට ගන්න පුළුවන් පළවෙනි එක උත්තරේ හැටියට. මේක තමයි හරි සින්ටැක්ස් එක. 18 දත්ත හැසරුම් භාෂාවේ DML නොමැති SQL විධානය වන්නේ create තියෙනවා, delete තියෙනවා, insert into තියෙනවා, select තියෙනවා, update තියෙනවා. එහෙන් බැලුවොත් අපිට වැරදි හැටියට ගන්න වෙන්නේ නැති එක insert. හරි. 18 3. දී ඇති මතක දූරාවලි සටහන අනුව පහත සදහන් ABC සහ D පිළිවෙලින් නිරූපණය කරයිද? ඊට කලින් 18 වෙනි ප්‍රශ්නේ මම හිතන්නේ insert කියන එක නෙවෙයි ගන්න ඕනේ create කියන එක. හරි. මොකද DML DDL වල insert නැහැ. නමුත් DML වල create නැහැ. හරි. ඕගොල්ලන්ට පොඩ්ඩක් ඉන්න මම වෙබ් එකේ search කරලා ඕගොල්ලන්ට මේක පැහැදිලි කරලා දෙන්නම්. හොඳයි. මේ තියෙන්නේ DDL DML DCL TCL. එතකොට ඔයගොල්ලෝ බලන්න DML වල ඔයගොල්ලන්ට පේනවා create කියන එක නැහැ. හරි. ඒ නිසා අපිට හරි උත්තරේ හැටියට ගන්න වෙන්නේ create කියන එක. ඒක තමයි DML වල නැති එක. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට මේක ස්කෝලේදී හරි ක්ලාස් එකේ හරි හරියට කරන්න ඇති කියලා. මම මෙතන insert කියලා ගත්තේ මොකද insert into කියන එක ඔළුවේ වැඩ කරේ මගේ keyword එක හැටියට. නමුත් ඒක නෙවෙයි. create කියන එකයි මෙතන හරි උත්තරේ. අපහු 19 වෙනි ප්‍රශ්නට આવොත් ABCD කියන්නේ මොනවද කියලා අහලා තිනවා. මේක ඇවිල්ලා memory hierarchy එක. උඩින්ම තියෙන registers. A කියන්නේ registers. B නිහින මතකය. B කියන්නේ RAM. C solid state, cache 1, cache 2. ඊට පස්සේ C ඇවිල්ලා hard drives. ඊට පස්සේ optic drives. D කියන්නේ අතරම tape drives. tape backup. එතකොට හරි පිළිවෙල එන්න ඕනේ. A කියන්නේ registers, B කියන්නේ RAM, C කියන්නේ hard disk drive, චුම්බක දුරදත්ත ඇටි, D කියන්නේ magnetic tape. එහෙම වුණොත් උත්තරේ 3.
පහතකවරක් ද්වීමය අංක ගනිත මෙහෙම ප්‍රතිඵලයක් ද බයිනරි සබ්‍රක්ෂන් තියෙන බයිනරි සබ්‍රක්ෂන් වන් කියල දුන්න කොහොමද කරන්න කියලා විඩියෝ එක බලන්ඩ මේක උත්තරේ හරි උත්තරය ඇවිල්ලත් 3 හරි මම එක සුළු කරන්න යන්න සුළු කරන්න හැටි ඔගොල්ලෝ වීඩියෝ එක බලන්න මගේ බයිනරි සබ්ට්‍රැක්ෂන් හරි අපි බලමු ඊළඟ ප්‍රශ්න 10 ඊළඟ වීඩියෝ එකේ මේකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න